ඔන්න ඉතින් ගයිස් අපි ඉන්නේ රාමදා හොටෙල් එකේ. පොඩ්ඩක් කටහඬ නම් පොඩ්ඩක් අවුල් ඒ හින්දා ගණන් ගන්න එපා. මේ අපි නයිට් එක අද රාමදා හොටෙල් එකේ ඉන්නේ. මේ වෙලාවේ කන ගමන් ඉන්නේ. මේ ඉන්න ධෝනි. මේ එයත් කන ගමන් ඉන්නේ මාත් කන ගමන් ඉන්නේ. මේ එයාට අර දේ කන්න ආසයි මේ දේ කන්න ආසයි කියපු හැමදේම මෙතන තියෙනවා. කෙල උණයි කටවල් වලට. හැබැයි කෙල ගිලින්න නම් ඔට්ටු නෑ ඔන්න. හරිම රහයි. පොඩ්ඩක් ඉන්න මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් ගයිස් ඔන්න ඉතින් නෝමල් චිකන් රයිස් එකක් තියෙනවා අපි ඕඩර් කරා. ඒකේ ග්‍රේවි එක තියෙනවා. ආම්බඩු ක්‍රිස්පි චිකන් කර කර ගාලා හැපෙනවා හරිම රහයි. කන්න ආසයි කියලා. අරකේ ටොමැටෝ සෝස් එක. ඊට පස්සේ මේ ඉන්නේ කෙලින්ම චීස් කොත්තු පෙරේත කිව්වොත් හරියටම හරි සාධාරණයි වචනේ. පට්ට චීස් කොත්තුවක් අපිට සෙට් වුණා. දාලා තියෙනවා තනිකරම චීස් ලේයර් එකක් ඇඩ් කරලා තියෙනවා හරිම රහයි. ඊට අමතරව ඉතින් අපිට තියෙනවා කික් කෝලා එකක්. ඔන්න ඕකයි කතන්දරේ.